ඔන්නනේ ඕගොල්ලෝ මේ එකතු වෙලා ඉන්නේ Tech with NGC YouTube channel එකත් එක්ක. ඉතින් අද මම කතා කරන්නේ බේස් එකට වැඩ කරන LED light system එකක් හදාගන්න විදිහ ගැන. ඉතින් මේ වීඩියෝ එක බලන්න කලින් අපේ channel එක subscribe කරලා තියාගන්න. එහෙනම් අපි යමු වීඩියෝ එකට. මේ සර්කිට් එක වලට හදන්න මුලින්ම ඩොට් බෝඩ් කෑල්ලක් ඕනේ නා. ඊළඟට මයික්‍රෝෆැරඩ් 10 කැපැසිටරයක් ඕනේ නා. ඊළඟට LB 14.3 කියන IC එක ඕනේ නා. ඊට පස්සේ ඕගොල්ලෝ ආස පාට පහකින් LED පහක් ඕනේ. ඊළඟට 100 kilo ohms preset එකක් ඕනේ. ඊළඟට 10k රෙසිස්ටරයක් ඕනේ. අන්තිමට ඕගලන්ට වයර් කෑලි 4ක් ඕනේ නා. එහෙනම් අපි යමු වීඩියෝ එකට. මේ ඩොට් බෝඩ් එකට අපි මේ IC එක හයි කරගන්න ඕනේ. ඊට පස්සේ මේ අපි ගත්ත LED පහේ මෙන්න මේ ධන පින් එක ඔයගොල්ලෝ ඔක්කොම එකට පාස් ගන්න ඕනේ. මෙන්න මේ ආකාරයට ඔක්කොම ටික පාස් ගන්න ඕනේ. මෙන්න මේ ආකාරයට ඔක්කොම LED වල ධනාග්‍රේ එක ලයින් එකකට පාස් ගන්න ඕනේ. අපි දැන් මේ LED පහේ ධන පින් ටික එක ලයින් එකකට පාස් ගත්තා. ඊළඟට මෙන්න මේ LED එකේ ඍණ පින් එක ඕගොල්ලෝ පාස් ගන්න ඕනේ මෙන්න මේ IC එකේ පළවෙනි පින් එක. මේ IC එකේ පළවෙනි පින් එක හොයන්නේ මෙන්න මෙතන පොඩි කට්ටයක් තියෙන. ඒක පොඩ්ඩක් කර්ව් වෙලා තියෙනවා. එන්නේ කර්ව් එකට යටින්ම තියෙන පින් එක තමයි පළවෙනි පින් එක. අපි එන්නේ ඒකට මෙන්න මේ LED එකේ ඍණ පින් එක පාස් ගන්න ඕනේ. හරි. අපි දැන් මේ IC එකේ පළවෙනි පින් එකට මේ පළවෙනි LED එකේ ඍණ පින් එක පාස් ගත්තා. ඊළඟට මේ IC එකේ දෙවෙනි පින් එකට ඕගොල්ලෝ මෙන්න මේ දෙවෙනි LED එකේ ඍණ පින් එක පාස් ගන්න. අපි දැන් මේ IC එකේ දෙවෙනි පින් එකට මෙන්න මේ දෙවෙනි LED එකේ ඍණ පින් එක පාස් ගත්තා. ඊළඟට මේ තුන්වෙනි LED එකේ ඍණ පින් එක IC එකේ තුන්වෙනි පින් එකට හතරවෙනි LED එක IC එකේ හතරවෙනි පින් එකටත් පාස් ගන්න ඕනේ. අපි දැන් මේ තුන්වෙනි LED එකේ ඍණ පින් එක IC එකේ තුන්වෙනි පින් එකටත් හතරවෙනි LED එකේ ඍණ පින් එක IC එකේ හතරවෙනි පින් එකටත් පැස්සුවා. ඊළඟට මේ පස්වෙනි LED එක ඕගොල්ලෝ පාස් කරන්න ඕනේ IC එකේ හයවෙනි පින් එකට. ඒක මෙන්න මේ පින් එක නෙවෙයි අනිත් පින් එක. අපි මේ සර්කිට් එකේ මෙන්න මේ පස්වෙනි LED එකේ ඍණ පින් එක මෙන්න IC එකේ 6 වෙනි පින් එකට පාස් ගත්තා. ඊළඟට අපි ගත්ත 10k රෙසිස්ටරේ මෙන්න මේ IC එකේ 5 වෙනි පින් එකටයි 7 වෙනි පින් එකටයි දාගන්න ඕනේ. මෙන්න මෙහෙම දාලා මෙන්න මේ පින් දෙකට පාස් ගන්න ඕනේ. අපි මේ සර්කිට් එකේ මේ IC එකේ 5 වෙනි පින් එකටයි 7 වෙනි පින් එකටයි මෙන්න මේ රෙසිස්ටරේ පාස් ගත්තා. ඊළඟට අපි ගත්ත කැපැසිටරේ හයි කරගන්න ඕනේ 5 වෙනි පින් එකටයි 7 වෙනි පින් එකට.
ඕගොල්ලෝ මෙන්න මේ කැපෑසිටර් රින පින් එක හයි කරන්න ඕනේ මේ IC එකේ 5 වෙනි පින් එකට. ධන පින් එක හයි වෙන්න ඕනේ IC එකේ 7 වෙනි පින් එකට. ඊළඟට අපි මේ ගත්ත ප්‍රීසෙට් එකේ වම් පැත්තේ තියෙන පින් එක හයි වෙන්න ඕනේ IC එකේ 5 වෙනි පින් එකට. ඊළඟට ප්‍රීසෙට් එකේ දකුණු අත පැත්තේ තියෙන පින් එක හයි වෙන්න ඕනේ සර්කිට් එකේ 8 වෙනි පින් එකට. අපි මේ කැපෑසිටරේ ප්‍රීසෙට් එකයි මෙන්න මේ IC එකට පාස් කරගත්තා. ඊළඟට අපිට තියෙන්නේ මෙන්න මේ IC එකේ අන්තිම පින් එක පාස් කරන්න ඕනේ මේ අපි පාස් කරගත්තු LED පහේ ධන පින් වලට. LED පහේ ධන ලයින් එකට මෙන්න මේ IC එකේ අන්තිම පින් එක පාස් කරගත්තා. ඊට අපි මේ LED පහේ පාස් කරගත්තු ධන පින් ටිකට ඕගොල්ලෝ මේ ගත්ත එකවර එකක් පාස් කරන්න ඕනේ. මෙන්න මෙතනට දාලා මෙන්න මේ පින් එකට තියලා මෙන්න මේ වයර් එක ඔයගොල්ලෝ පාස් ගන්න ඕනේ. ධන වයර් එක පාස් කරගත්තා මේ LED පහේ ධන පින් වලට. ඊළඟට අපි මෙන්න මේ අපි ගත්ත ඍණ වයර් එක මෙන්න මේ කැපැසිටරේ ඍණ පැත්තට එකේ IC එකේ 5 වෙනි පින් එකට පාස් ගන්න ඕනේ. අපි දැන් මේ ප්‍රීසෙට් එකට ඍණ වයර් එක පාස් කරගත්තේ මේ IC එකේ 5 වෙනි පින් එකට මේ ප්‍රීසෙට් එක පින් එක සම්බන්ධ වෙනවා. අපි ඒකට තමයි මෙන්න මේ ඍණ වයර් එක පාස් කරගත්තේ. ඊළඟට අපි ආයෙ වයර් එකක් අරගෙන ඒක මේ ප්‍රීසෙට් එකේ තියෙන උඩ පින් එකට දාගෙන පාස් ගන්න ඕනේ. අපි මේ ප්‍රීසෙට් එකේ උඩ පින් එකට මෙන්න මේ වයර් එක පාස් කරගත්තා. මම මේ සර්කිට් එකේ ඩයග්‍රෑම් එක වීඩියෝ එක අවසානයේ දාලා තියන්නම්. ඊළඟට අපි මේ ගත්ත අනිත් වයර් එක මෙන්න මේ ප්‍රීසෙට් එකේ අනිත් පින් එකට පාස් කරන්න ඕනේ. ඒක අපි අර කලින් ඍණ පාස් කරපු පින් එකටම. අපි අපේ සර්කිට් එක පාස් කරගෙන ඉවරයි. ඊළඟට ඕගොල්ලන්ට කියන්න තියෙනවා මෙන්න මේ වයර් දෙකෙන් තමයි ඕගොල්ලෝ ඉන්පුට් කරන්නේ 5 වෝල්ට්. ඊළඟට මෙන්න මේ නිල් පාට වයර් දෙකෙන් තමයි ඕගොල්ලෝ සවුන්ඩ් එක ඉන්පුට් කරන්නේ. එහෙනම් අපි යම් මේක චෙක් කරගන්න. මේ ප්‍රීසෙට් එක ඔයගලන්ට හරියට ඇඩ්ජස්ට් කරලා මෙන්න මේ LED එක හිට යන විදිහට හදාගන්න පුළුවන්. වීඩියෝ හොඳ නම් කමෙන්ට් කරන්න, ලයික් කරන්න, තව යාළුවන්ට බලන්න මේ වීඩියෝ එක ෂෙයා කරන්න.